ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් මෙක්ටෙක්චෝ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ සියලු දෙනාම. ඉතින් අද ඉලෙක්ට්‍රොනිමැටික් වීඩියෝ සීරීස් එකේ තවත් එක්ක වීඩියෝ එකක් අරගෙන තමයි මම ඇවිල්ලා ඉන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ කලින් වීඩියෝ එකේ අපි කතා කරා අපේ ඉලෙක්ට්‍රොනිමැටික් සිස්ටම් එකක් අපි කොහොමද ඩිසයින් කරන්නේ සහ ඒකට පාවිච්චි කරන සිම්බල්ස් ඒ වගේ දේවල් මූලික දේවල් ටික ඒ වගේම තමයි අපි ඒක කොහොමද නිවමැටික් සර්කිට් එකක් නිර්මාණය කරලා ඒ නිවමැටික් සර්කිට් එක අපි ඉලෙක්ට්‍රොනික් පාවිච්චි කරලා කන්ට්‍රෝල් කරන්න කියන එක සහ ඒ කන්ට්‍රෝල් සර්කිට් එක සහ නිවමැටික් සර්කිට් එක ලින්ක් කරන්නේ කොහොමද ඒ ඔක්කොම දේවල් ගැන අපි කතා කරා කලින් වීඩියෝ එකේ. ඉතින් ඒ වීඩියෝ එකත් බලන්න. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මේ අපි ඉලෙක්ට්‍රොනිමැටික් ගැන කතා කරද්දී අපි මේක ඉලෙක්ට්‍රොනික් වලින් පාලනය කරන සිස්ටම් එකක් වෙනකොට අපිට මේකේ විවිධ ක්‍රමවේද භාවිතා කරන්න ඕනේ අපේ පරිපථය ක්‍රියාත්මක කරන්න සහ ආරක්ෂක ක්‍රමෝපායන් වගේ දේවල් ටිකක් තියෙනවා. ඉතින් අද ඒකට අපි පාවිච්චි කරන එක සංකල්පයක් ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න තමයි අද වීඩියෝ එක අරන් ආවේ. හරි අපි ෆ්ලුයිඩ් සිම් software එකෙන්ම සර්කිට් එක ගහන ගමන් අපි මේ දේවල් කතා කරමු. ඉතින් අද කතා කරන්නේ අපි self folding method එක අපි ඉලෙක්ට්‍රොනිමැටික් වල පාවිච්චි කරන විදිය. මේක බහුලවම අපි ඉලෙක්ට්‍රොනිමැටික් පද්ධතියක පාවිච්චි කරනවා. ඉතින් පාවිච්චි කරනවා සහ පාවිච්චි කරන අවස්ථා අපිට දකින්න පුළුවන්. ඉතින් අපිට ඒ වගේ අවස්ථාවක් ආවොත් අපිට මේක පාවිච්චි කරන්නේ කොහොමද කියන එක මම මේකෙන් අද කියලා දෙන්නම්. හරි මම ඔන්න new project එකක් ගත්තා. ඉතින් මම අද ඔයගොල්ලන්ට උදාහරණයක් විදියට පොඩි සරල සර්කිට් එකක් අපි නිර්මාණය කරලා සිමුලේට් කරලා බලමු. මේ self folding concept එක කොහොමද අපි ෆ්ලුයිඩ් සිම් වලින් ඒ කියන්නේ ඉලෙක්ට්‍රොනිමැටික් වලදී අපි යොදාගන්නේ කියලා. හරි මම ඒකට ඩබල් ඇක්ටින් සිලින්ඩර් එකක් අන්න අපි මේකට ගමු සිංගල් ඇක්ටින් සිලින්ඩර් එකක්. එතකොට මේක ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න ලේසි වෙයි කියලා මම හිතනවා සිංගල් ඇක්ටින් එකක් ගත්තොත් එහෙම. මොකද ඒ ක්‍රියාකාරීත්වය අපිට මේ self folding method එක පැහැදිලි කරන්න ටිකක් ලේසි හින්දා. හරි අපි සිංගල් ඇක්ටින් සිලින්ඩර් එකක් මේ විදිහට ගමු. මේක නෙමෙයි අපිට ඕනේ. සිංගල් ඇක්ටින් සිලින්ඩර් එක හරි මෙතන තියෙනවා සිංගල් ඇක්ටින් සිලින්ඩර් එක. හරි මම සිංගල් ඇක්ටින් සිලින්ඩර් එක ගත්තා. ඕගොල්ලෝ දැනටමත් දන්නවා අපිත් එක්ක එකතු වෙලා මුලින් ඉඳලම එකතු වෙලා හිටියනම් අපේ නිවමැටික් සර්කිට් නිවමැටික් සිස්ටම් පාඩම් මාලාවේ ඕගොල්ලෝ දිගටම එකතු වෙලා හිටියනම් ඕගොල්ලෝ දැන් නිවමැටික් සර්කිට් එකක් නිර්මාණය කරගන්නේ කොහොමද කියන එක ගැන අයිඩියා එකක් තියෙනවා. ඉතින් අපිට දැන් සිංගල් ඇක්ටින් සිලින්ඩර් එකක් වැඩ කරන්න ඕන වුණාම අපිට මේකට පාවිච්චි කරන වැල් එක මොකක්ද කියලා ඔයගොල්ලෝ දන්නවා. අපි ඒකට 3x2 වැල් එකක් මේ විදිහට පාවිච්චි කරනවා. හරි ඉතින් මම මේක මේ විදිහට සිලින්ඩර් එකට කනෙක්ට් කරගත්තා. හරි ඉතින් අපිට මේකට කම්ප්‍රෙසර් එකක් ඕනේ. අපි කම්ප්‍රෙසර් එකක් සම්බන්ධ කරනවා. ඒ වගේම අපිට කම්ප්‍රෙස් AI එක සර්විස් කරගන්න සර්විස් යුනිට් එකක් ඕනේ. හරි අපි සර්විස් යුනිට් එකෙන් ගන්න AI එක කම්ප්‍රෙස් කරපු AI එක වැල් එකේ
පළවෙනි පෝට් එකට අපි සම්බන්ධ කරනවා. හරි, වැල් එකේ තුන්වෙනි පෝට් එක අපි සයිලන්ස් එකක් අයි කරනවා. හරි. ඔන්න අපේ නියුමැටික් සර්කිට් එක දැන් ඉවරයි. දැන් ඔයගොල්ලෝ දන්නවා අපි මේක නියුමැටික් ඉලෙක්ට්‍රොනික වලින් කන්ට්‍රෝල් කරන්න යන්නේ. ඒකට ඉලෙක්ට්‍රෝ නියුමැටික් සර්කිට් එක තමයි මේකේ පරිපථයක් සිස්ටම් එකක් තමයි අපි නිර්මාණය කරන්නේ. එතකොට ඉතින් මෙන්න මේ වැල් එක හරහා තමයි මෙන්න මේ සිලින්ඩර් එක අපි කන්ට්‍රෝල් කරන්න ඕනේ. එතකොට අපිට මෙන්න මේ වැල් එක ඉලෙක්ට්‍රොනික සිග්නල් එකකින් කන්ට්‍රෝල් කරන්න අපිට අවශ්‍ය වෙනවා. ඉතින් ඕගොල්ලෝ හොඳටම දන්නවා මේක මේ පැත්තට يعني ඔන් වුණාම මේ සිලින්ඩර් එක ඔන් වෙලා මේක එක්ස්ට්‍රැක්ට් වෙනවා. එතකොට මේ සිලින්ඩර් එක ආපහු තිබ්බ තැනටම ඒ කියන්නේ මෙන්න මේ ඕෆ් අවස්ථාවට ආවහම මේක ඔටෝමැටිකලිම මේ අපේ සිංගල් ඇක්ටින් සිලින්ඩර් එක ආපහු රිට්‍රැක්ට් වෙනවා. ඉතින් එතකොට මම මේකට පුෂ් බටන් එකක් විදියට මම මෙතන මේ වැල් එක හදා ගන්නවා. පුෂ් බටන් එක ක්‍රියාකාරීත්වය වෙන විදියට මේ පැත්තට ස්පින් රිටර්න් කරලා මේ පැත්ත අපි ඉලෙක්ට්‍රිකල් අපි සිග්නල් එකක් දෙන්න ඕනේ. ඔයගොල්ලෝ දන්නවා ඉලෙක්ට්‍රිකල් වලින් අපි සිග්නල් එක දෙන්න ඕනේ. මම එතෙන්ට සොලනොයිඩ් එකක් දාලා මේ විදිහට වැල් එක නිර්මාණය කරගන්න. ඉතින් දැන් මෙන්න මේ සොලනොයිඩ් එකට අපි ඉලෙක්ට්‍රිකල් සප්ලයි එක දුන්නාම මේ වැල් එක ඔන් වෙලා ආපහු ඉලෙක්ට්‍රිකල් සප්ලයි එක ඩිස්කනෙක්ට් වුණාම මෙතන අපි කොයිල් එක ඕෆ් වෙලා මේ වැල් එක මේ ස්පීන් එක හින්දා ආපහු තිබ්බ දැන්ටම ඒ කියන්නේ මේ ඉනිෂියල් පොසිෂන් එකට එහෙම නැත්නම් මේක ඕෆ් අවස්ථාවට ඔටෝමැටිකලි මාරු වෙනවා. එතකොට අපිට මේ වැල් එක රිට්‍රැක්ට් කරගන්න පුළුවන්. හරි, ඉතින් ඔකට මම මෙන්න මේ පැත්තට සිග්නල් එක දෙන්න පුෂ් බටන් එකක් භාවිතා කරනවා. ඉතින් මම ඒකට මෙතනින් normally open push button එකක් ලබා ගන්නවා. මුලින්ම අපි ඉලෙක්ට්‍රිකල් පරිපථයට සප්ලයි එකක් ලබා ගන්න ඕනේ. මම එකට 24 සප්ලයි එක ලබා දෙනවා. ඒ වගේම මේකට රින එහෙම නැත්නම් ග්‍රවුන්ඩ් ලයින් එකක් ඕනේ. මම මේකට මේ විදිහට පහළට සම්බන්ධ කරගන්නවා. එතකොට ඔයගොල්ලෝ දන්නවා අපි ඉලෙක්ට්‍රිකල් සර්කිට් එකක් නිර්මාණය කරද්දී අනිවාර්යයෙන්ම සේෆ්ටි වලට අපි ස්ටොප් ස්විච් එකක් පාවිච්චි කරනවා, ඉමර්ජන්සි ස්ටොප් එකක්. ඒකට අපි ගන්නේ normally close push button එකක්. ඉතින් මම ඒකට normally close push button එකක් ගන්නවා. හරි, මෙතන තියෙන normally close push button එක. හරි, මම ඒක මෙතෙන්ට සම්බන්ධ කරා. හරි, එතකොට අපි මෙතෙන්ට මෙන්න මේ සොලනොයිඩ් එක අපි මේ සොලනොයිඩ් එකේ කන්ටැක්ට් සොලනොයිඩ් එකේ මෙතෙන් අපි නම් කරන්නේ මෙතන සොලනොයිඩ් එක මේ වැල් එකේ රිප්‍රසන්ට් කරන තැන. එතකොට අපිට මෙතන ඉලෙක්ට්‍රිකල් සර්කිට් එකේ ඇත්තටම සොලනොයිඩ් එක අපිට මෙතනට ඇතුළත් කරන්න වෙනවා. ඒ සොලනොයිඩ් එකේ සොලනොයිඩ් එක ක්‍රියාත්මක වුණාම යන සිග්නල් එක තමයි මෙතනට ලින්ක් කරලා දෙන්න ඕනේ. ඉතින් ඒකට අපි මෙතෙන්ට තමයි අපි සොලනොයිඩ් එක දාන්නේ. එතකොට අපිට මෙතෙන්ට ඕන වෙනවා වැල් සොලනොයිඩ් එකක්. මම ඒක මෙතෙන්ට හරි නෑ මේක මෙහෙම නෙමෙයි. අපි මෙතෙන්ට ඕනේ මෙන්න මේ ස්ටාර්ට් කියන එකෙන් අපි මේක සෙල්ෆ් ෆෝල්ඩ් කරන්න යන හින්දා සෙල්ෆ් ෆෝල්ඩින් වලට අපිට රිලේ එකක් පාවිච්චි කරන්න වෙනවා. ඉතින් එතකොට මම මෙතෙන්ට රිලේ එකක් දාලා මේ පුෂ් බටන් එකේ සිග්නල් එක මේ සිග්නල් එකෙන් මේ රිලේ එක තමයි ඔන් කරන්නේ. එතකොට ඒ රිලේ එකේ කන්ටැක්ට් පොයින්ට් එකක් මාර්ගයෙන් අපි මේ සොලනොයිඩ් එක පවර් කරගන්න. ඒක තමයි මම කරන්න යන්නේ. මම එතකොට මේ සොලනොයිඩ් මේ රිලේ එකේ
contact point එක normally open contact point එකක් ගන්නවා මේ අපි solenoid එක on කරගන්න right ඊට පස්සේ අපි හරි I think අපි මෙන්න මේ relay එකට name එකක් දෙමු R1 ඒ වගේම solenoid එකට label එකක් අපි දෙන්න ඕනේ S1 කියලා දෙමු හරි දැන් ඔයගොල්ලෝ දන්නවා මෙන්න මෙතන අපි නම් කරපු මේ MECH switch එක අපි මේක දෙන්න ඕනේ label කරලා මේක අපි relay එකේ signal එකක් විදියට relay එකේ contact point එකක් විදියට මේක ගන්නෙ. එතකොට මේකට අපි R1 කියන එක assign කරනවා. හරි. එතකොට අපි දන්නවා මෙන්න මේ solenoid එකෙන් තමයි මෙන්න මෙතන valve එකේ මේ පැත්ත වම් පැත්ත වැඩ කරන්න ඕනේ power වෙන්න ඕනේ. ඉතින් මම මේකට S1 කියලා address එක ලබා දෙනවා. හරි අපි දැන් බලමු මේ ක්‍රියාකාරීත්වය අපිට ඕන විදිහට සිද්ධ වෙනවද කියලා. හරි ඔන්න මම මේක රන් කරා error එකක් පෙන්වුවේ නැහැ. error එකක් පෙන්වන්න ඕනේ. මොකද error එකක් පෙන්වුවේ නැහැ. ඇත්තටම ඒක මගේ mistake එකක්. අපි මෙන්න මේ 24 supply එක අපි මේ පරිපථයට ලබා දුන්නේ නැහැ. හරි ඒක මම දැන් ලබා දීලා මේක රන් කරනවා. හරි දැන් මම මෙතන මේ push button එක මේකට මම නමක් දෙන්න stop එතකොට මේක start කියලා හරි දැන් මම මෙන්න මේ start කියන push button එක press කරන්න යන්නේ ඔයගොල්ලෝ බලන්න මොකද වෙන්නේ කියලා මේ පරිපථයට හරි ඉතින් ඇත්තටම වෙන්නේ මෙතන push button එක press කරලා ඇතෑරියාම මෙතන මේ පරිපථය power වෙන්නේ නැහැ. press කරගෙන ඉන්නකම් මේ පරිපථය power වෙලා S1 කියන solenoid එක R1 කියන relay එක on වෙලා ඒ හරහා S1 solenoid එක on වෙලා අපේ valve එක on වෙලා තියෙනවා. එතකොට ඒ හරහා අපේ cylinder එක extract වෙලා තියෙනවා. ඉතින් මේක මම මේ push button එක ඇතෑරියොත් වෙන්නේ මේකේ තියෙන මේ push button එකේ තියෙන ක්‍රියාකාරීත්වය තද කරගෙන හිටියොත් ඒ කියන්නේ ඔබාගෙන හිටියොත් push කරගෙන හිටියොත් මේක සම්බන්ධතාවය තියෙනවා. ඇතෑරියොත් එහෙම මේ සම්බන්ධතාවය විසන්දි වෙනවා. එතකොට වෙන්නේ මෙන්න මේ R1 කියන relay එකට power එක නැතිව යනවා. එතකොට ඒ හරහා මෙන්න මේ contact point එකත් open වෙලා ඒ හරහා power එක S1 කියන solenoid එකට ලැබෙන්නේ නැතු වෙනවා. ඉතින් එතකොට මේ valve එකේ වම් පැත්තේ solenoid එක වැඩ කරන්නේ නැහැ. එතකොට මේක මෙන්න මේ screen එකකින්ද ආපහු මෙන්න මේ initial position එකට අරන් එනවා. ඉතින් අපිට එහෙම මේක අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට ඕනේ මේක මේ start කියන එකෙන් මේ cylinder එක ඉස්සරහට යන්නත් stop කියන එක ගිහුවාම මේ cylinder එක පස්සට එන්නත් හදාගන්න. හරි ඒකට තමයි අපි self hold method එක පාවිච්චි කරන්නේ. ඉතින් මේ අපි දන්නවා self hold කියන්නේ මෙන්න මේ relay එක මේ push button එක ඔබලා ඇතෑරියත් එක දිගටම මේක run වෙන්න ඕනේ මේ stop button එක press කරන තාක්කල්. stop button එක press කරලා මෙතන විදුලිය විසන්ධි කරන තාක්කල් මේ R1 කියන coil එක relay එක අල්ලගෙන ඉන්නවා. ඉතින් ඒකට ඔයගොල්ලෝ දන්න self hold method එකේ අපි කරන්නේ මෙන්න මේ relay එකේ contact normally open contact point එකක් මෙන්න මේ start කියන push button එකට සමාන්තරව high කරන එක. හරි මම මේක මේ විදිහට සවි කරන්නම්. මේ විදිහට push button එක දෙපැත්තට මම ඒක සම්බන්ධ කරනවා. හරි එතකොට මම මේ
කන්ටැක්ට් පොයින්ට් එක නම් කරනවා මේක R1 රිලේ එකේ කන්ටැක්ට් පොයින්ට් එකක් කියලා. අපි දැන් බලමු අපේ අවශ්‍යතාවයට අනුව අපේ අවස්ථාවට අනුව මේ පරිපථය වැඩ කරනවාද කියලා. හරි, මම මේක රන් කරනවා. එරර් එකක් හරි, ඒක අවුලක් නෑ. ඒක මේ අර මෙතන මේක සම්බන්ධ කරද්දි සිදුවුණු දෝෂයක් තියෙන්නේ. මේක අර ලයින් එක උඩ එක යන්න බෑ මේක සම්බන්ධ කරද්දි. එතකොට මේක හරියටම පොයින්ට් එකකින් සම්බන්ධ කරන්න. හරි, මම මේක දැන් රන් කරගන්නවා. හරි, එරර් එකක් නැහැ. හරි, ඔන්න මම දැන් මෙතන ස්ටාර්ට් කියන බටන් එක ප්‍රෙස් කරලා අතාරිනවා. එතකොට ඔයගොල්ලොන්ට බලා ගන්න පුළුවන් අපේ ඉලෙක්ට්‍රිකල් සර්කිට් එක දැන් කන්ටිනියස් පවර් වෙලා තියෙන්නේ. ස්ටාර්ට් බටන් එක මේ පුෂ් බටන් එක මම ඔබලා තැරලා තියෙන්නේ. එතකොට ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ඒ හරහා විදුලිය ගමන් කරන්නේ නැහැ. මේක ඕපන් එකේ තියෙන්නේ පුෂ් බටන් එක. නමුත් මෙන්න මේ R1 කියන කන්ටැක්ට් පොයින්ට් එක හරහා පවර් එක ගිහිල්ලා මේ R1 කියන රිලේ එක ඔන් වෙලා ඒ හරහා සොලනොයිඩ් එකත් ඔන් වෙලා එතකොට මේ වෑල් එකත් ඔන් වෙලා අපේ සිලින්ඩර් එක එක්ස්ට්‍රැක්ට් වෙලා තියෙන්නේ. හරි, ඉතින් මම මේකේ පරිපථයේ විදුලිය විසන්ධි කරනවා මෙතන ස්ටොප් බටන් එකෙන්. කියන්නේ මම මේ ස්ටොප් බටන් එක එකවරක් ප්‍රෙස් කරලා අතාරිනවා. එතකොට මේකේ සප්ලයි එක නැති වෙලා ආපහු මේ වෑල් එක තිබ්බ තැනටම එනවා. මොකද මේකේ සොලනොයිඩ් එක දැන් ඕෆ් වෙලා තියෙන්නේ. හරි, ඉතින් ඔන්න ඕක තමයි සෙල්ෆ් හෝල්ඩ් මෙතඩ් එකේ වෙන්නේ. අපිට මේ වගේ අවස්ථාවකට මේ පාවිච්චි කරන්න ඕන නොතින් අපිට මෙන්න මේ ක්‍රමවේදය අපිට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට අපේ පරිපථය මේ විදිහට හදාගන්න අපිට පුළුවන්. හරි, ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති. අපි තවත් වීඩියෝ එකකින් තවත් මේ වගේ ක්‍රමවේදයක් අරගෙන ඉක්මනට වෙන්න. එතකන් සියලු දෙනාටම ජය වේවා.